පර්චස් එකකටත් වඩා අඩු ඉඩක් තියෙන තැනක කොස් පැලයක් හිටව ගන්න පුළුවන් කියලා ඔබ දන්නවද? ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි හැමෝම කැමති ගෙදරට කොස් ගහක් හිටවන්න. නමුත් අපිට තියෙන සීමිත ඉඩකඩ ලොකුම ප්‍රශ්නයක්. නැත්නම් කොස් ගහක් බද්ද පැලයක් හිටෙව්වත් මොකද එහා පැත්තට කියන්නේ අසල්වාසීන්ගේ නිවෙස් වලට අතු කොළ යන මොකද කොස් ගහ ටිකක් බද්ද පැලයක් හිටෙව්වත් විශාල වෙනවා. නමුත් අපි එහෙම හිතලා මේ පොඩි ඉඩක කොහොමද කොස් පැලයක් බිම හිටලා නඩත්තු කරගෙන ඉක්මනින් ඵලදාව ලබා ගන්නේ කියලා අපි ගොඩක් කල් ගහක් හිටවලා බැලුවා ඒක කොහොමද හදන්න ඕන කියලා. ඔන්න ඒක හරි සාර්ථක ක්‍රමයක් තමයි මේ අපි හිටවපු කොස් පැලේ. ඉතින් කිසිම අසල්වැසි නිවසකට අතු යන්නෙත් නැහැ. හැබැයි මේක අඩි 4ක් විතර පළල තීරුවක් තිබුණොත් හොඳටම ඇති මෙන්න මේ විදිහට කොස් පැලයක් හිටව ගන්න. අපි බලමු මුලින් ඉඳලා මෙන්න මේ විදිහට කොහොමද පොඩි ඉඩ කඩක කොස් පැලයක් අපි හදාගන්නේ කියලා. ඔබට දකින්න පුළුවන් අපි මේ කොස් පැලේ හිටවලා තියෙන ඉඩ ප්‍රමාණය. මෙන්න මෙතන ඉඳලා අල්ලපු ඒ කියන්නේ මායිමට තියෙන අඩි 2යි. මෙතන ඉඳලා අපේ නිවසට තියෙන අඩි 6ක් විතර. අපිට ඒකෙන් යන්න එහා පැත්තෙන් පාරක් ඕන නිසා අපි මේ තාප්පේ පැත්තට කරලා අඩි 2කින් තමයි මෙන්න මේ කොස් පැලේ හිටෙව්වේ මුලින්ම. පොඩි පැලයක් තමයි හිටෙව්වේ. හැබැයි මේ හිටවපු කොස් පැලේ නම් ඔබ දන්නවා ඇති පාදලෝන් කියන කොස් විශේෂය. කියන්නේ මේ ගෙඩි ආවට පස්සේ මේ ගහේ ගෙඩි කවදාවත් නැතුව යන්නේ නැහැ මෙන්න මේ පාදලෝන් කියන එක. මොකද අවාරෙටත් ඵලදාව හැදෙනවා. ඒ නිසාම තමයි අපි මේ පාදලෝන් කියන වර්ගයේ කොස් පැලයක් මෙන්න මේ අපේ කියන්නේ මායි මාස හිටවලා මේ විදියට පුරුදු පුහුණු කරලා දැන් මේ ඵලදා වෙන්න පටන් අරන් තියෙනවා. ඉතින් ඔබටත් පොඩි ඉඩ කඩක් නැත්නම් ඔබේ ගෙදර නැත්නම් මේ තාප්පේ අසල පොඩි අඩි 3-4ක පටු තීරුවක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ තැනක පහසුවෙන්ම කොස් පැලයක් හදාගන්න පුළුවන්. හැබැයි අපි ඒකට පළමුවෙන්ම තෝරගන්න ඕන බද්ද පැලයක්. මොකද බීජ පැලයක් තෝරගන්න එපා. බීජ පැලේ මොකද ගොඩක් කල් යනවා. අනිත් එක එයා ස්වභාවිකවම විශාල වෙනවා. නමුත් ඔබ ගන්න හොඳ වර්ගයේ කොස් පැලයක් බද්ද පැලයක්ම තෝරා ගන්න. ඔබට තියෙන්නේ පළමුවෙන්ම බද්ද පැලේ තෝරාගෙන ඒ පටු ඉඩ කඩේ ඔබට යන්නත් පොඩ්ඩක් තියාගෙන අඩි 2කට විතර තාප්පයක් හරි බිල්ඩිමේ හරි ඉඳලා මෙහැයින් සාමාන්‍ය දෙකේ වලක් අර කපලා ඒකට අපි කියන්නේ ගත්ත පස් වලට කාබනික පොර, ගොම, කොළ පොර, කොම්පෝස්, කරදහය මිශ්‍රණේ පස් එක හොඳින් මිශ්‍ර කරලා අර වල පුරව ගන්න පොර පස් වලින්. ඊට පස්සේ ඔබ තෝරාගත් කොස් පැලේ අන්න ඒක හරි මැදින් පැලේ හිටවන්න. හිටවලා ගහට අවශ්‍ය විදිහට අවුරුදු 1මාරක් 2ක් විතර අඩි 5ක් 6ක් විතර යනකම් යන්න අරින්න මුකුත් කරන්න එපා. ඊට පස්සේ ඒ ගහේ හැමතැනින්ම බද්ද ගහක අතු වෙන්න ගන්නවා. අන්න ඊට පස්සේ තමයි අපි මේ ගහ අනවශ්‍ය අතු රෙකිලි අයින් කරලා දිගට ඒ කියන්නේ වැටක විදිහට තමයි මේ කොස් ගහ හිටව ගන්න අර පොඩි පටු තීරුවේ. ඉතින් ඒ විදිහට හිටව ගත්ත පැලයක් තමයි වසර 3මාරකට පස්සේ හැබැයි ඵලදාවත් ඇවිල්ලා තියෙනවා දැන්. මොකද ඉක්මනින් ඵලදාවත් එනවා. ඔබට පුළුවන් මේ විදිහටම හදාගන්න. ඔබ ඒ විදිහට අපි කියපු විදිහට අඩි 6ක් විතර ගියාට පස්සේ ඔබට පුළුවන් අනවශ්‍ය අතුරුකිලි අයින් කරන්න. ඔබට බලන්න මෙන්න මෙතන ඉඳලා මේ මුල මෙතන ඉඳලා අපි අඩි 3මාරක් වෙනකන් මේ තීරුවේම තියෙන පොඩි අතුරුකිලි ඔක්කොම අයින් කරලා තියෙනවා ගහේ. ඔබට බලන්න පුළුවන් මේ තැන්වල තිබුණ අතු කපපු තැන් තමයි මේ අයින් කරලා තියෙන්නේ. මොකද ඒ වගේම තමයි ගහකින් අත්තක් අයින් කරද්දී ගහ කඳ එතනින් අයිනෙන්ම අයින් කරන්න කෑල්ල තියන්නේ නැතුව එතකොට ඒ ගහ එතන තියෙන තුවාලේ සනීප වෙනවා. ඉතින් මේහෙම ඔක්කොම අයින් කරලා මෙන්න මෙතන ඉඳලා අතු අපි පිළිවෙලට මේ විදිහට හදාගෙන තියෙනවා. මේ ඔබට බලන්න පුළුවන් මේ මෙතනින් ආපු අත්ත තමයි මෙන්න මේ පැත්තට ඇරලා තියෙනවා. ඊට පස්සේ ඊළඟ අතු දෙක මෙන්න මෙහෙම දෙපැත්තට ඇරලා අපි මේකට භාවිතා කරලා තියෙන රීප්ප. හැබැයි යකඩ පට්ටම් වාගේ නැත්නම් පයිප්ප වාගේ භාවිතා කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එහෙම නැතිනම් මෙන්න මේ විදිහට ලීයක් බඳින්න මේ වගේ අතු දෙකක් තියෙන දැනකින්. ඔබට බලා ගන්න මේ බැඳලා ඒ අතු දෙපැත්තට අරිනවා යන්න. පළල නැති විදිහට. ඊට පස්සේ ඉතුරු අනික අතු ටික මෙතෙන්ට යනකම් ආයෙ ඉවත් කරගන්න. මෙන්න මේ ඉවත් කරපු තැන් ඊළඟටත් ආයෙ අර වාගේ තව ඒ වගේ යකඩයක් හරි රීපයක් හරි බැඳලා ඒකත් දිගට දා ගන්නවා. ඊළඟ අතු ටිකත් මෙන්න මේ වගේ දෙපැත්තට අරිනවා. ඔබට බලන්න පුළුවන් මේ ඊට පස්සේ එනවා මුදුන් අත්තයි තව අතු ටිකකුයි. මේ ඊට පස්සේ කරන්න පුළුවන් මෙන්න මෙතනින් බලන්න පුළුවන් මුදුන් අත්ත අපි එක පැත්තකට නමලා තියෙනවා. ඊළඟ අත්තත් අනිත් පැත්තට ඇරලා තියෙනවා. බලන්න පුළුවන් ඔය. ඉතින් හරි පහසුයි මේක පාර වගේ දිගට මේ විදිහට මේ වගේ රෙදි පටි නැත්නම් යකඩ කම්බි භාවිතා කරන්නේ නැතුව කැඩෙන්නේ නැති පටු වලින් නවලන් බඳින්න. මොකද එකපාරම නවන්න යන්නත් එපා. සමහර වෙලාවට අත්ත කඩලා යන්න පුළුවන්. ටික ටික තද කර සතියෙන් සතියට තද කරලා මෙන්න මේ වගේ තදට බඳින්න පුළුවන්. ඊළඟට තමයි මේ ගහ එහෙට මෙහෙට යන්න පුළුවන්. ඒකට මෙන්න මේ වගේ පයිප් එකක් ගන්න පුළුවන් මේ තියෙන්නේ. මෙන්න මේ වගේ යකඩ පයිප් එකක් හෝ දිග ලීයක් අරන් ඉස්සලා මේ ගහ මෙන්න මෙහෙම තියාගන්න මේ. මෙන්න මේ විදිහට. අපි ඒක දැන් ඉවත් කරලායි තියෙන්නේ. මෙන්න මේ වගේ යකඩයක් තියලා
මේකට අල්ලලා බැඳලා මේකෙන් තමයි මේ විදිහට අතු ඇරලා තියෙන්නේ. බලන්නකෝ. මේ තියෙන්නේ. මෙන්න මේ වාගේ මේ සපෝට් එකක් දෙන්න ඕනේ. මෙන්න මේ වාගේ සපෝට් එකක් දෙන්න මේක තියලා බැඳලා මෙන්න මේ විදිහට තියලා මේ අතට තමයි අතු ඒ කියන්නේ මේ වාගේ සෙක්ෂන් 3ක් තියෙනවා. වැටක විදිහම තමයි මේ විදිහට අතු 3 දිග තමයි මෙන්න මේ අතු ඇරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේක අපි ගොඩක් දැන් ටික කාලයක් යනකොට මේවා ටික ටික තියලා මෙන්න මේ විදිහට හිර කරලා මෙන්න මේ ගානට බදිනවා. මොකද අඩි 6-7ක්ම පැත්තට අරින්න පුළුවන්. අරන් පස්සේ දැල්ලා කපන්න. එතනින් කපපුවාම මෙන්න මේවා දිගට ඔබට බලන්න පුළුවන්. දළු වෙනවා. ඊට පස්සේ මේ වාගේ දළු වෙන්න පටන් ගන්නවා මේ. තැන් තැන් වලින් එනවා දළු. අපි හැබැයි මේ දළු ඔක්කොම ඉවත් කරනවා. අත්ත විතරයි මේකේ තියාගන්නේ ටික කාලයක් යනකම්. ඒ කියන්නේ අවුරුදු 3ක් පැන්නට පස්සේ අපිට බලන්න පුළුවන් තැන් තැන් වලින් පොඩි අපි කියන්නේ පනාමල් චූටි මේ ගහ පීදිලා කියලා තමයි අපිට දැනුම් දෙන්නේ. දළු වලින් පොඩි පොඩි බැට්ට එනවා. හැබැයි ඒවා ගෙඩි අල්ලන්නේ නැහැ. දැන් ගොඩාක් දෙනෙක් අපෙන් අහන ප්‍රශ්නයක් තමයි මේ ගහේ ඔක්කොම ගෙඩි ටික හැලෙනවා කියලා. සමහරට කෙරවල් වල ගිහිල්ලා හැදෙන පොඩි පනාමල් ඔක්කොම කළු පාට වෙලා වැටෙනවා. ඒක තමයි කොස් ගහේ ස්වභාවය. හැබැයි ලොකු අත්තට නැත්තම් කඳට මේ වාගේ එනකොට මේ වාගේ කඳෙන් එන මල් වල ඔබට දකින්න පුළුවන් මේ තියෙන්නේ. මෙන්න මේ වගේ තමයි පළමුවෙන්ම ගෙඩි අල්ලන්න පටන් ගන්න. ඒක නම් කලබල වෙන්න එපා. ඉස්සලා මේ වගේ පළදාවක් එනකොට අපිට හොයා ගන්න පුළුවන් චූටි වැට්ට කළු වෙලා වැටෙනවා. ඒක සාමාන්‍ය හැටි. ඉතින් අර ගොඩක් ඒක පෝර මදි වෙලාවත් නෙමෙයි. මොකද කොස් කියන්නේ ගොඩක් මේ පෝර රසායනික පෝර අවශ්‍ය නැහැ. ස්වභාවිකයෙන්ම අපේ පරිසරයේ අපේ පසේ සාරවත් විදියට හැදෙන සාකයක්. ඔබට බලන්න පුළුවන් මෙන්න මේ දැන් මේ පළදාව එන ගෙඩියක් තමයි මේ දකින්න තියෙන. මෙන්න මේක ගෙඩියක්. නමුත් මේකේ තියෙනවා මෙන්න මේ වගේ පොඩි ඒවා. ඔබට බලන්න පුළුවන්. මෙන්න මේ පළදරන ගෙඩියක් නෙමෙයි. මේ තියෙන්නේ පළදරන ගෙඩියක්. මේක පළදරන ගෙඩියක්. මෙන්න මේකත් පළදරන ගෙඩියක් නෙමෙයි. මේකත් කළු පාට වෙලා වැටෙනවා. ඒකට කලබල වෙන්න එපා. ඒ අවශ්‍ය කරන මේ වගේ මේ අනවශ්‍ය දේවල් ටික ඔක්කොම හැලෙනවා. මේ කළු වෙලා තියෙන දැන් මේක පළදරන්නේ නැහැ. මේක කළු වෙලා තියෙනවා. මේ වගේ කළු වෙලා වැටෙනවා. ඒ කියන්නේ ඒක ලෙඩක් නෙමෙයි කොස් ගහේ හැටි. මේක පරාගණය වෙන්නේ නැහැ. මේක සාමාන්‍ය නිකන් අපි කියන්නේ මේ පනාමල් ඒ වගේ ඒවා ඔක්කොම හැල්ලා යනවා. නමුත් මෙන්න මේත් එක්ක එනවා මේකේ හොඳ ගෙඩිය. ඉතින් ඒ වගේ ගෙඩි තමයි මෙන්න මේ ගහ තියෙන්නේ. හැබැයි මේ වගේ පොඩි ගහක ගෙඩි ගොඩක් ආවොත් ගොඩක් ගෙඩි කීපයක් ලොකු වෙන්න ඉස්සලා අයින් කරන්න ඕන. මේ ගහට දරා ගන්න බෑ. නමුත් මේ වගේ අර වගේ ආධාරක භාවිතා කරලා ඔබට පුළුවන් මේකේ පළදාව ගොඩක් තියාගන්න. ඊළඟ ප්‍රශ්නේ තමයි මෙහෙම හදද්දී එකක් තමයි ඔබට බලන්න පුළුවන් ලොකු පළදාවක් ගන්න පුළුවන් හේතුව තමයි අනවශ්‍ය අතුරු කිරි අයින් වුණාම කඳට හොඳට සූර්යාලෝකය වැටෙනවා. ඊළඟට තමයි මෙන්න මේ අතු දිගට මේකේ මේ පහළට ගෙඩි හැලෙනවා. ගෙඩි හට ගන්නවා. මේවා දැන් මේකේ අල්ලන ගෙඩි ටික බලනවා. ඉතින් ලොකු ගෙඩි ප්‍රමාණයක් මේ හැම අත්තකම මේ දැන් පීදිලා එනවා. ඔක්කොගෙම ගොඩක් ගන්න පුළුවන්. මෙන්න මේකත් ගෙඩියක් අල්ලන එකක් මේ තියෙන්නේ. මෙන්න මේක වැටෙනවා. ඉතින් අපිට අඳුරා ගන්න පුළුවන්. එතකොට මේවා දිගට ගෙඩියනවා. ඒ කාලේ පුරාවටම මේකට මොකද මේ වාගේ සපෝට් එකක්. ඒ කියන්නේ ආධාරකයක් අපට අවශ්‍ය වෙනවා මේ වාගේ කොස් ගහක් හදා ගන්නකොට. මොකද මේක පළල් අතට නෙමෙයි දික් අතටයි මේක මේ කොස් ගහ අපි හදලා තියෙන. ඔබට බලන්න පුළුවන් අපේ කාර්යාලය සහ මෙත අපේ ළඟ තමයි මෙන්න මේ කොස් ගහ තියෙන්නේ හදලා තියෙන්නේ. ඉතින් අපි හැමෝටම පුළුවන් මේ වාගේ අපි උත්සාහ කරොත් මොන විදියට හරි කොස් ගහක් අපේ නිවසේ හදාගන්න. කොස් කියන්නේ ඉතින් අපි දන්නවා බත් ගස කියලා කියන්නේ අපේ ආහාර වේලක් සම්පූර්ණ කරගන්න පුළුවන් කොස් ගෙඩියෙන් පමණක්. ඉතින් හැමදේම කොස් ගහේ වටිනාකමක් තියෙනවා. ඒ නිසා අපි හැමෝටම පුළුවන් චූටි පටියක් වගේ ඉඩක් තියෙනවා නම් මෙන්න මේ විදිහට කොස් පැලයක් හදාගන්න. ඉතින් ඔබට දකින්න පුළුවන් ඔබ මේ පැත්තට ආවොත් එහෙම ඔබ දන්නවා අපේ කටානේ කඳවල තමයි අපේ මේ පැලතවන තියෙන්නේ වෙළඳ සැල. ඒ වගේම තමයි ඔබට බලන්න පුළුවන් මේ වාගේ අපේ කාර්යාලය සහ මෙන්න මේ තාප්පය අතර තමයි මේ පොඩි ඉඩේ තමයි අපි මේ කොස් ගහ වවලා තියෙන්නේ. ඔබටත් ඇත්තටම හැකියාවක් තියෙනවා නම් ඔබට අවශ්‍ය නම් ඔබ කැමති නම් ඔබටත් පුළුවන් මේ වාගේ බද්ධ කොස් පැලයක් හදලා මෙන්න මේ විදියට හදන්න. මේ විදිය අනුගමනය කරොත් අපිට පුළුවන් හොඳ පළදාවක් ගන්න. ඒ වගේම තමයි මේ බලන්න මේ ගහේ ප්‍රමාණය මේ බොහොම උදළු මිටකට වාගේ තමයි කොස් ගහ තියෙන්නේ. මේකට දරා ගන්න නම් අපි මේකට සහයෝගයක් දෙන්න. මොකද මේ විදියට හදපුවාම ගහට වැවෙන විදිහට නෙමෙයි අපි මේ විදියට හදපුවාම ලොකු පළදාවක් වෙනවා. හේතුව තමයි හොඳ සූර්යාලෝකයක් මේ ගහට ලබා ගන්න පුළුවන්. ඒ නිසා ගහ හොඳට උත්තේජනය වෙනවා. ඒ වගේම තමයි අපිට පුළුවන් අපි මේකට රසායනික පොර කිසිම දෙයක් භාවිතා කරන්නේ නැහැ. මේ පොළොවේ පසේ තියෙන පොර වලින් තමයි මේ කොස් ගහ හැදෙන්නේ. මොකද කොස් වලට එහෙම රසායනික පොර අවශ්‍ය නැහැ. ඒ වගේ තමයි ඔබට පුළුවන් මෙන්න මේ වාගේ කොස් අත්ත දැන් මේක මේ හරියෙන් කෙරවලට එනකොට පොඩ්ඩක් පළල්ව වැවෙන්න ගන්නවා. එතකොට තියෙන්නේ මෙන්න මේ විදිහට කපන්න මේ දින්
මේ විදිහට කපලා මෙන්න මේ වගේ කුඩාවට හදාගෙන ඔබට අවශ්‍ය කරන හරහට මේකේ දුර ගෙනියන්න පුළුවන්. අඩි 6ක් 7ක්. හැබැයි ආධාරකයක් අවශ්‍යයි. මොකද පළදාව කඳේ එනකොට මේකට දරා ගන්න බැරුව බර යනවා. ඒ නිසා ඔබට පුළුවන් හරස් අතට යකඩ වලින් ෆ්‍රේම් එකක් හදලා මේ විදිහට කුරුසෙට වාගේ කතර වලට හදලා මේ ඒකේ විදිහට අතු ටික හදා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අපි මේ අඩු වියදමකින් ගොඩක් රීප කෑලි ගැට ගාලා තමයි මේක හදාගත්තේ. නමුත් මේක නිවැරදිව ඔබට කල් තියාගන්න මේ විදිහටම තියාගන්න පුළුවන් නම් යකඩ පයිප් ටිකක් පාස්සලා කණුවක් පාස්සලා ඒකට ගහක් කෙලින් තියලා හරස් අතට තියලා අන්න ඒ දිගට අතු ටික අරින්න රෙදි පටි සහ සියුම් දේවල් වලින් කම්බි දාන්න එපා. ගැට ගහලා අතු ටික දිගට ගෙනියන්න. ඒක තමයි ඊළඟට තමයි ඉක්මනින් පළදාවකුත් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබට පුළුවන් සිලෝන් නැග්‍රී අපගේ YouTube නාලිකාව තාමත් ඔබ subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරන්න. ඔබට පුළුවන් අපි දමන මෙවැනි අගනා